ඔබ කියන විදිහේ මනාලයෝ මේ තනි මම කොහෙන් හොයන්නද බං? මට ඕනේ මූණේ හිනාව පුරවගත හිනා වෙලා ඉන්න මනමාලයෙක්. ඉන්නවා කපු මහත්තයා. මූණ පුරා හිනා වෙන. නිතරම හිනා වෙන. සතුටෙන් ඉන්න පුළුවන් මනමාලයෙක් නේ ඕනේ. ඔව්. ඉන්නවා. කවුද? ජොනි. අද නෑ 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 එයා නෙවෙයි. මේ කුරුයි බොලේ මගේ සුන්දර බෝල කැටේ සඳ වතුර වනේ නායවේ මට හිනාවේ මගේ ෂෝට වැලේ මගේ ෂෝට වැලේ. මහත්තයෝ කිව්වා වගේ මං මනමාල මහත්තයා එක්කගෙන ආවා. ඒකනේ ඒකනේ. ඔය පේනවා නිතරම හිනා වෙච්ච ගමන්. එල්ලේ කියලා මේ ඇවිත් බලපන් මේ මන් දන්නේ නෑ. මේ නංගි සීයෙන් දෙවුනක් දාලා බලන්න යන්නේ අමුතු කතාවක් නේ. මේ මොන පිස්සුවක්ද තාත්තේ මේ? තව බෝංචි පොඩ්ඩක් ඕනේ. මට නම් මහත්තයා මේ ඇහුවට තරහ වෙන්න එපා. මේ දරුවා මේ ගුලි එහෙම කනවද? එහෙම නැත්නම් මේ වෙන මොනවා හරි? තියනවද? මේ මොකේද කපු මහත්තයා මේ? කවද? කරුණාකරලා යන්න. දැන් ඉතින් මහත්තයා ඉතින් මේ හිනා වෙන මනමාල මහත්තයාට ඉතින් ඕනේ නෑ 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 අවශ්‍ය නෑ. යන්න යන්න කරුණාකරලා යන්න කපු මහත්තයා. කොහෙවත් තැන කාලා ගන්න මං මගේ දෝෂේ නෑ මේක.